back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එක මොකක්ද කියලා ඔයාලා thumbnail එකකින් දකින්න ඇතිනේ. අද ඉතින් ඒ වගේම අපේ ලංකාවේ රහට හරියන විදිහට රසම රස චීස් ස්පැගටි එකක් තමයි අපි අද හදන්න යන්නේ. ඉතින් වීඩියෝ එක බලන්න යන කලින් like එකක් දාන්න, comment එකක් දාන්න. ඒ වගේම ඔයා අපිව subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. එහෙනම් අපි යමු චීස් ස්පැගටි හදන්න. ඔන්න ඉතින් සුපුරුදු පරිදි වතුර භාජනයක් ලිපේ තියාගන්නවා. වතුර භාජනයේ ලිපේ තියාගෙන අපි මේකට ලුණු ටිකක් දාගමු. කැමති අය ඉන්නවා නම් තෙල් චූටක් වතුරේකට දාන්න, නැත්නම් බටර් හරි ඔලිව් ඔයිල් චූටක් හරි දාන්න. ඉතින් මේ විදිහට වතුර එක රත් වෙනකන් තියලා අපි යමු ඉන්ග්‍රීඩියන්ට්ස් බලන්න. මේ තියෙන මම අද පාවිච්චි කරන ඉන්ග්‍රීඩියන්ට්ස් සලාද කොළයි තක්කාලි ගත්තේ සලාඩ් එකකට. මේ අනිත් දේවල් තමයි මම අද ස්පැගටි එක හදන්න පාවිච්චි කරන්නේ. මුලින්ම අපි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කපා ගමු. මම අද පාවිච්චි කරන්නේ ලුණු, සුදු ලුණුයි, ලුණු කොළ නෑ ළමයි. ලුණු කොළ නැති හින්දා මම අද ලීක්ස් කොළ ටිකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට මේකට පුළුවන් ලීක්ස් කැරට් වගේ දේවල් පාවිච්චි කරන්න. මේ දෙකම අකමැති අයට ලුණුයි සුදු ලුණුයි විතරක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. කැමති අයට ලුණු කොළ එකතු කරගන්නත් පුළුවන්. මං කිව්වනේ මුලින්ම මේක ලංකාවේ අපේ රසට හදන ස්පැගටි එකක්. මේක ඔරිජිනල් කනබොනාරා එක හදන්නේ මේ දේවල් දාලා නෙමෙයි. ඒකට මේ ඉන්ග්‍රීඩියන්ට්ස් මුකුත් දාන්නේ නැහැ. ඒකට දාන්නේ චීස්, එතකොට ස්පැගටි තඹපු වතුර, තව ඉන්ග්‍රීඩියන්ට්ස් දෙක තුනක් තියෙනවා. මම හදන්නේ අද ලංකාවේ අපේ රහට අපිට කන්න පුළුවන් විදිහට ළමයි. මොකද පිටරට කොච්චර කැමති පැත්තක් නැහැ නේ කන්න බැර නම් අපිට ඒ රස ටේස්ට් වෙන්නේ නැත්තම්. ඉතින් මේක හදන්නේ පිටරට ක්‍රමයටත් එකතු වෙච්ච ලංකාවේ අපේ රහට. ඉතින් මම පාවිච්චි කරන්නේ ලුණු, සුදු ලුණු, ලීක්ස් කොළ වෙනුවට ඔයාලට සුදු ලුණු කොළ ලුණු කොළ ගන්නත් පුළුවන්. ඉතින් මේවා ටික මම චූටි කෑලි වලට කියන්නේ අපි චොප් කරනවා කියන්නේ චොප් කරලා වගේ චූටි කෑලි වලට එනකන් හොඳට චොප් කරගෙන තමයි අද කෑම එකට අරගන්නේ. ඉතින් ඔයාලත් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික රෙඩි කරගන්න. තව දෙයක්, වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා ඉවර වෙලා ඉන්ග්‍රීඩියන්ට්ස් රෙඩි කරගන්න ළමයි. මොකද මුලින් වීඩියෝ එකේ තියෙන දේවල් දැකලා ඉන්ග්‍රීඩියන්ට්ස් රෙඩි කරගෙන ඉවර වෙලා හදන්න යන්න එපා. වීඩියෝ එක බලලා ඉවර වෙලා ඉන්ග්‍රීඩියන්ට්ස් රෙඩි කරගෙන ආයෙත් වීඩියෝ එක බලන ගමන් මේක හදන අය අනිවාර්යෙන්ම හදන්න. මොකද අතර මැදදිත් මම ඉන්ග්‍රීඩියන්ට්ස් දෙක තුනක් එකතු කරනවා. ඉතින් අපේ වතුර එක දැන් හොඳට පැහිගෙන එනවා. මේ වෙලාවේදී මම මේකට එකතු කරගන්නවා අපේ ස්පැගටි ටික. මම මෙතනදී මේ පැකට් එකක තිබ්බ භාගයක් දාන්නේ. තව පැකට් එකක් එහෙමම දානවා. මේ භාජනය මට මදි ළමයි. ඒ හින්දා මම පස්සේ භාජනය මාරු කරලා වෙන භාජනයකට දාගන්න. මොකද මේවා තැම්බෙන්න හොඳට ඉඩකඩ තියෙන භාජනයක් ඕනේ. ඉතින් ස්පැගටි ටික තැම්බෙනකන් අපි යමු අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කපා ගන්න. මම කලින් කිව්වා වගේ හොඳට චොප් කරලා මේවා චූටි කෑල්ලට කපා ගන්න. චොප් කරන්න නැතුව වලට මේ එළවලු කැලි හැපෙන රසට ඕනේ නම් චුට්ටක් ලොකුවට කපා ගන්න. මම කපා ගන්නේ මෙන්න මේ විදිහට. ඉන්ග්‍රීඩියන්ට්ස් ටික රෙඩි කරගන්නකම් අපි චුට්ටක් කතා කරමු. ඉතින් මේ ස්පැගටි හෙවත් කනබොනාරා මේක ඉතාලියට හා ඒ ආශ්‍රිතව ආවේනික වුණු ප්‍රසිද්ධ කෑමක්. ගොඩක්ම ඉතාලියේ ප්‍රසිද්ධ කෑමක්. ඉතින් මේක ඔරිජිනල් ක්‍රමයට හදද්දී පාවිච්චි කරන්නේ හැම්, චීස්, ස්පැගටි තඹපු වතුර, එතකොට බිත්තර, ඔන්න ඔය වගේ දේවල් තමයි ඔරිජිනල් කනබොනාරා එක හදන්න පාවිච්චි කරන්නේ. ඒත් අපි මේක හදනකොට එක එක ක්‍රම පාවිච්චි කරනවා. අපි කිරි පාවිච්චි කරනවා, චීස් පාවිච්චි කරනවා, එතකොට තව ක්‍රීම් පාවිච්චි කරනවා. ඉතින් එක ක්‍රමයට ලංකාවේ අපි මේ ස්පැගටි හෙවත් කනබොනාරා හදනවා. ඉතින් මේකේ
හැම් පාවිච්චි කරනවා ගොඩක් ඉතලි අය. ඉතින් අපිට මේකට චිකන් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට තව රස වැඩි කරගන්න සොසේජස් උනත් අපිට මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි ආස කෑම අපිට කන්න පුළුවන් විදිහටනේ හදන්න ඕනේ. ලෝකේ තියෙන කෑම අපි රහ බලන්න ඕනේ. මේක මොන වගේද මොන රසද කියන එක බලන්න ඕනේ. ඒත් කන්න පුළුවන් විදිහට අපි හදන්න ඕනේ. ඔරිජිනල් කනබනාර ක්‍රමයට ගොඩාක් ලොකු ටේස්ට් එකක් නෑ. මොකද ඒකේ බිත්තර එක ගොඩක් තැම්බෙන්නේ අඩුවින්. තැම්බෙනවා ඇත්තටම ගොඩක් අඩුයි. ගොඩාක් අමු ගතියට ආසන්න විදිහට තමයි කනබනාරයකට එකතු කරන්නේ. ඒ හින්දේ රස පොඩ්ඩක් අපිට ටේස්ට් වෙනවා අමුතුයි. ඒ හින්දා අපි ලංකාවේ ක්‍රමයට හදමු. ඉතින් මගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම මේ විදිහට චොප් කරගෙන යනවා. ඔයාලා වීඩියෝ ගත්ත එක දිගටම එකතු වෙලා ඉන්න. අද මගේ චීස් ස්පැගති එකට මම ගාලික් වැඩිපුර එකතු කරගන්නවා. මොකද ගාලික් එකතු වුණාම මේක ගොඩාක් රසයි. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු වෙලා හැදෙන මේ චීස් ස්පැගති එක එතමකොත් මේක චීස් ක්‍රීමි ස්පැගති එකක්. මොකද ඒ තරම් රසයි. ක්‍රීමි ගතිය ඒක කියනවට වඩා ඇත්තටම ඔයාලා හදලා බලලා ටේස්ට් කරන එක තමයි වටින්නේ. පුළුවන් අය අනිවාර්යයෙන්ම try කරන්න. මොකද ඒ තරම්ම රසයි. ඉතින් ගාලික් වැඩිපුර දාන ළමයි ඔයාලත් හදනකොට ගාලික් වැඩි වෙන තරමට මේකේ රස සුපර්බ්. ඉතින් මමත් ගාලික් ගොඩාක් දැම්මා. ඉක්මනට ඉන්ග්‍රීඩියන්ට්ස් ටික රෙඩි කරගෙන යමු. ඒ වගේම මම ආයෙත් මතක් කරනවා ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔයාලා අපේ වීඩියෝස් බලන්නේ අලුතින් නම් අපේ channel එකට ගිහලා බලන්න. cookery, travel, beauty, fashion vlogs ගොඩක් දාලා තියෙනවා. ඉතින් අපේ වීඩියෝස් බලන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. like කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔන්න දැන් මගේ ස්පැගති එක අපිට අවශ්‍ය ප්‍රමාණයට තැම්බිලා තියෙන්නේ. මෙන්න මේ වගේ ප්‍රමාණයට තැම්බුනම හොඳටම ඇති. දැන් මම මේ විදිහට වෙනම භාජනයක් අරගෙන, මොකද ඒ වතුර ටිකකුත් ඕනේ ළමයි. ඒ හින්දා වතුර ටික හගෙන යන භාජනයක් අරගෙන මේ විදිහට පෙරා ගන්නවා. ස්පැගති ටික පෙරාගෙන ඇල් වතුරිනුත් ස්පැගති ටික හොඳට හොදන්න. මොකද නැත්තම් ස්පැගති ටික ඇලෙන්න ගන්නවා. ගල් වෙලා වගේ එකට එක ඇලෙන්න ගන්නවා. ඒ හින්දා හොඳට පෙරාගත්තු ස්පැගටි ටික වතුරෙන් හොද ගන්න. ඉතින් ඔයාලා කුකුල් හදවතක් දැකලා තියෙනවද? මේ තියෙන්නේ මගේ කුකුල් හදවත. ඉතින් ඒක හරි කියුට් නේ. ඉතින් ඔන්න දැන් මම මේක කරන්න ඕන. මම කලින් එකතු පෙන්නුවේ නෑනේ මේ ඉන්ග්‍රීඩියන්ට්ස් එක. දැන් පෙන්නනවා. මෙන්න එක ඉන්ග්‍රීඩියන්ට්ස් එක තමයි චිකන්. චිකනුත් මම සිහින් තීරු. ඒ කියන්නේ ගොඩාක්ම හීනියට තීරු කපා ගන්නවා. ඔයාලට පේන ඇති මම ගොඩක් හීනියට තීරු කපා ගන්න පටි වගේ. ඒ වගේ පටි කපලා ඒ පටි ආයෙත් අපි අනිත් පැත්තට චූටි කෑලි වලට කපා ගන්නවා. ඔයාලට පේනවනේ මම ගොඩක් තුනියට. ඒ කියන්නේ ගොඩක් ඝනකම අඩුවෙන් තමයි චිකන් තීරු කපා ගන්නේ. ඉතින් බ්‍රෙස්ට් එක හරියෙන් ගන්න. චිකන් බ්‍රෙස්ට් එක තමයි මේ වැඩේට හොඳ. ඒ නැතත් කමක් නැහැ. එනට චිකන් බ්‍රෙස්ට් එක තියෙනවා නම් ගොඩක් හොඳයි. මෙන්න මේ විදිහට ඒ චිකන් තීරු ටික ආයෙත් චූටි කෑලි වලට කපා ගන්නවා. මීටත් වැඩිය පොඩි කෑලි වලට චොප් කරගන්න කැමති අය එහෙම කරන්න පුළුවන්. ඔයිට ඩි ලොකු කෑලි ඕනි කියලා හිතන අයට ටිකක් වැඩිපුර ලොකුවට චොප් කරගන්න උනත් පුළුවන්. මම මේ ප්‍රමාණය තමයි ගන්නේ. මේ ප්‍රමාණය සෙට් වගේ නිකන් මට. ඒ හින්දා ඉතින් මම මේ ප්‍රමාණයට තමයි කපා ගත්තේ. ඔයාලා චිකන් ගන්නවා නම් බ්‍රෙස්ට් එක හරියෙන් අරගන්න. ගොඩක් හොඳයි බ්‍රෙස්ට් එක හරියෙන් ගන්නවා නම්. මොකද කටු නෑ. අපිට ලේසි මේ වගේ හීනි පටි වලට කපා ගන්න. ඒ නැතත් කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලා කැමති විදිහට ගන්න. මෙන්න මේ වගේ චූටි සයිස් වලට තමයි කපාගෙන තියෙන්නේ මම. ඔයාලට පේනවනේ ඉතින්. ඔයාලා කන්න කැමති සහ ඔයාලගේ කැමැත්ත අනුව චිකන් වල කෑලි වල ලොකු හෝ කුඩා වෙන ප්‍රමාණය වෙනස් කරගන්න. ඉතින් ටක් ගාලා චිකන් ටිකත් කපාගෙන රෙඩි වෙමු.
දැන් ඉතින් මගේ ඉන්ග්‍රීඩියන්ස් ඔක්කොම රෙඩි. ඔක්කොම කිව්වට මෙතන තව ඉන්ග්‍රීඩියන්ස් දෙකක් අඩුයි ළමයි. ඒ හින්දා දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕනද මම අලුතෙන් එකතු කරන්න කියලා බලන්න. මෙතන තියෙනවා garlic, එතකොට onion, අපේ leeks කොල් තියෙනවා, තව අවුමිරිස් එක කරලක් තියෙනවා, cheese sauce එකක් තියෙනවා, ඇස්ට්‍රා තියෙනවා, happy cow cheese එක තියෙනවා, chicken තියෙනවා, ස්පැගති එක තඹපු වතුර තියෙනවා. ඉතින් මම මේ විදියට මුලින්ම පෑන් එක අරන් ලිපේ තියෙනවා. මේ ලොකු පෑන් එක අපේ හීට්ලා ළමයි. මෙච්චර වෙලා ඇස්ට්‍රා එක ළඟ තියන් හිටියේ ළමයි. ඒක හිස් කියලා මම දැනන් හිටියේ නෑ. බලනකොට ඒක හිසිති මම තෙල් චුට්ටක් දාලා තමයි මේක කරේ. ඔයාලා ඔලිව් ඔයිල් හරි දානවා නම් දාන්න. ඉතින් දැන් චිකන් ටික මම බෙද ගන්න තමයි හදන්නේ. චිකන් ටික මේ විදිහට එකතු කරගෙන හොඳට බෙදගමු අපි. මගේ චිකන් වල චුට්ටක් අයිස් ගතිය තිබුණ හින්දා බෙදෙනට වඩා ඒක තැම්බුණ එක තමයි උනේ. ඒත් කමක් නැහැ. මොකද ඒකෙනුත් 아무තු රසක් ආවා. ඉතින් චිකන් ටික බෙදෙන අතරේ අපි තාත්තා උණුදු වඩේ අරන් ආව ළමයි. උණුදු වඩේ කන ගමන් චිකන් ටික බෙදෙනකන් ඉතින් මම බලාගෙන හිටියා. මේ උණුදු වඩේක මාරම රසයි. උණුදු වඩේ කන ගමන් අපි චිකන් ටික බෙදෙනකන් ඉතලා මම චිකන් ටික බෙදෙනවා අඩුයි නම් මගේ තැම්බුණා. මම ඉතින් මේ වගේ ඈඩ් කරලා වටේට මැදින් තෙල් තියෙන තැනට මෙන්න මේ විදිහට මම අර චොප් කරගත්තු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු කරගන්නවා. මේ ටිකත් හොඳට කලවම් කරලා චුට්ටක් බෙදෙන්න ටෙම්පරාදු වෙන්න වගේ තියනවා. ඉතින් මේ වෙලාවේදී මම මේකට එකතු කරගන්නවා ලුණු කුඩු. ලුණු කුඩු ළමයි ටිකක් වැඩිපුර එකතු කරගන්න. මොකද මම මේ දාන ප්‍රමාණය ඇත්තටම මදි. ටිකක් සාමාන්‍යයෙන් කටට ලුණු රහ දැනෙන්න ලුණු කුඩු එකතු කරගන්න. මොකද පස්සේ ලුණු රස අඩු වෙන හින්දා මේකට ලුණු කුඩු හොඳට එකතු කරගෙන මේකේ සැර වැඩි වෙන්න මම අවමිරිස් කරලක් ගත්තෙත් සැරෙන්න ඕන හින්දා ඒකට තව අපි ගම්මිරිස් මේකට ගම්මිරිස් එකතු කරන තරමට හොඳයි ටිකක් සැර වෙන්න. ගම්මිරිසුත් අපි මේ වගේ හැන්දක් හෝ හැඳි දෙකක් හැඳි එකක් හෝ දෙකක් එකතු කරගන්නවා. මම මෙතනදී එකයි දැම්මේ. උනට මම පස්සේ තව එකක් එකතු කරගන්නවා. අපේ අම්මි කිව්වා ඔය සැරත් මදි වෙයි. ඒ හින්දා කෑලි මිරිස් එක හැන්දකුත් දාන්න කියලා. ඒ හින්දා ඔන්න මං කෑලි මිරිස් එක හැන්දකුත් එකතු කරගත්තා. මොකද අපි සැර කාලා පුරුදු මිනිස්සුනේ. ඊට පස්සේ ඉතින් මම මෙන්න මේ චීස් සෝස් එක එකතු කරගන්නවා. ඔයාලා ගාව මේ චීස් සෝස් එක නැත්තම් ළමයි කලබල වෙන්න එපා. මේක එකතු කරගන්න එක අනිවාර්ය නෑ. මං චීස් කෑලි එකතු කරනවානේ. චීස් සෝස් නැති අය චීස් කෑලි එකතු කරන වෙලාවට වැඩිපුර චීස් කෑලි එකතු කරගන්න. ඔන්න මම කිව්වා අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් එක මං කලින් පෙන්නපු නැති කිරි. කිරි මෙතනට ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් හරි ක්‍රීම් හරි පිටි කිරි උණු වතුර දිය කරලා හරි ගන්න පුළුවන් කිරි. මෙතෙන්දී මේ වගේ කිරි කෝප එකමාරක් දෙකක් වගේ. ඒ කියන්නේ ඔයාලා ගන්න පැස්තා ප්‍රමාණය අනුව කිරි ප්‍රමාණය අඩු වැඩි කරගන්න. දැක්කනේ මම චීස් උත් දැන් එකතු කරගත්තා. හොඳට මේ ටික මික්ස් කරගෙන හොඳට චුට්ටක් කිරි එක චුට්ටක් අර පැහෙන්න වගේ වෙනකන් හොඳට කලවම් කරගන්න. මේක කලවම් කරගන්න අතරතුරේ මේකට අපි තව එකතු කරගන්න ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් එකක් තියෙනවා ළමයි. ඒ තමයි පාම් පිටි. මම මෙතනදී පාම් පිටි මේස හැන්දි එකක් එකතු කරගන්නවා. ඔයාලට පාම් පිටි වෙනුවට මේකට කෝන් ෆ්ලවර් බඩිනුගු පිටි කියන්නේ අපි කෝන් ෆ්ලවර් හැන්දක් එකතු කරගන්නත් පුළුවන්. මොකද ඒක තික් වෙන්න. මේක පිටි එකතු කරපු ගමන් ඒ කියන්නේ තිරිඟු පිටි එකතු කරපු ගමන් මේක උකු වෙන්න ගන්නවා. හින්දා ටක් ගාලා ලිපෙන් අයින් කරගන්න ඕනේ. මගේ ස්පැගති ප්‍රමාණය වැඩි හින්දා ළමයි මම හදාගත්තු චීස් සෝස් එක ස්පැගති තියෙන භාජනයට හලා ගන්නවා. ඔයාලා නැත්තම් පොඩි ප්‍රමාණයක් නම් හදන්නේ ස්පැගති ටික ඊට පස්සේ සෝස් එකට එකතු කරගන්න. මම තක්කාලි ලුණු ඒව එකතු කරලා සැලඩ් එකකුත් හදාගත්තා. ඉතින් මේ තියෙන මගේ රසම රස ක්‍රීම් චීස් පැස්තා එක. මේක මාරම රසයි ළමයි. මේක කන වීඩියෝස් ගත්තේ නැහැ. මොකද හදලා ඉවරලා ෆොටෝස් ටිකක් ගහලා ඉවර කරලා මේක කෑව. මොකද ඒ තරම්ම රසයි. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලලා මේක try කරලා like එකක් දාන්න, comment එකක් දාන්න, subscribe කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්න. Thank you for watching. Bye bye.